නෑ නම් වල තියෙනවා. නෑ මං කිව්වා කිලෝමීටර් 2ක් වෙලිකඳ තියෙනවා. ඒක පොඩි දුරක් මීටර් 100ක් 200ක් විතර වතුර ආයෙ වෙලිකඳ. එහෙම ඉන්දියා යනකම් යනවා. අර මැප් එකේ තියෙනවනේ. ඒ වගේම තියෙනවා. தம்பி இங்க வாங்க. இங்க வாங்க டீ-ஷர்ட்டை கழட்டிட்டு போங்க. ඉத வைங்க இதுல. මේ හැම වර්ගෙම කට්ටිය ඉන්නවනේ. ආ? සිංහල මුස්ලිම් දෙමළ ඔක්කොම ඉන්නවා. ඔව් මේ ඉන්නේ. අපි මුස්ලිම් නෙවෙයි අපි ක්‍රිස්තියානි. කතෝලික. Baby t-shirt කලට නෑ. Baby t-shirt කලට. Baby boya. ආ? කතෝලික්ස් වැඩි. මේ අපේ ගමේ මේ කතෝලික්ස් විතරයි ඉන්නේ. ආ. එහා පැත්ත අර පියර් එක කියනවනේ රේල්වේ ස්ටේෂන් එක ඒ හරිය තමයි කලව්. මේ ගමේ ඔක්කොම කතෝලික් විතරයි. බැබි නෑ. එතකොට වැලි කන්ද දිගේ දිගටම යන්න පයින් යන්න පුළුවන් නේ. ඔව් පයින් යන්න පුළුවන් පොඩ්ඩක් පීනන්න පුළුවන් නේ ඉන්දියාවට ගියා. ආ. බේබි උක්කර. මීටර් 200යි නේ. ඔව් මීටර් 200 300ක් එහෙම වතුර තියෙනවා. ඒකත් දැන් අර වතුර වැඩි වෙලා ඒක පොඩ්ඩක් කාලය යනකොට කඩලා කඩලා එනවනේ වතුර. බෝට්ටුවෙන් ඉන්දියාවට යනවා පුළුවන් තරම්. දැන් ඉන්නවා ඉතින් අල්ලනවා බස් කරන කට්ටිය එනවා. ඉන්දියා යන කට්ටිය ඔහම යන්න තමයි තියෙන්නේ. යනවද? යනවද? අන්න අරම තියෙන ෆොටෝ ගහගමු අපි තර ඉන්න කට්ටියත් එක්ක. அங்க போய் குளிங்க சாரு. குளிங்க குளிங்க பாசி குளிங்க. නෑ දැන් මේක මේ හරිය තමයි මූණ නාන්න හොඳයි. මේක ජරා කරන්නේ කට්ටිය. කුණු දාන්නේ එහා පැත්ත අර පැත්ත අර මාළු කටු.